Aibon Putih. Aibon sir. Aibon sir. Mama hena neda walata hondata mama peena neda? Aibon sir. Right hari. Monada denet amma hena bima botol ya. Ha oka patthakin tiyamu. Koi dinne gedarada car ekata ani man danne hari. Api gamanak ewilla sir. Hondai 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 wede padan gamu den oka bima tika bili iwara kara. Hari. Bane alu balang inda taniyam bonha neda puthe eka thamai hari onna right api man ada pennannai hadanne den oyalage vibhage balan lakunu den kohomada dekam ekata ekathu karahama kohomada lakunu hondai neda 80 eha thiyenoda hemotama waradiyata dala thiyenne pdf eke e puthe se mage nama waradiyata dala thiyenne chithra nama kamanna nama kamanna eka eka hadagamu me la ow sir man chithra endala demma eka lakunu wenne Emo ko ehema wenna widiyan naha ne. Okkoma tika mama baluwani. Dan ewan apo. Dan apo ewan. Daggal lakunu mata ewan. Hari. Menna balanna oyalage chithra tika pennannai yanne. Eupu hama ekakma damma. Menna me widiyata nawathath mama chithra wala lakunu oyalata pennanawa. Balanna ape daru okkoma lakunu 40 teha godak ay aragena tiyena. Lakunu 40 teha godak daru aragena tiyena. Ethakota ekathuwa dekama ekata giya sathiya lakunu uttara tikai giya sathiya palawena prashna patthareyi. මේ දෙවැනි ප්‍රශ්න පත්‍රය එකතු කරලා බලන්න ලකුණු කීයක් තියෙනවද කියලා. රයිට්. මෙන්න මේ විදිහට තමයි ප්‍රතිශතයේ ලකුණු 50න් දුන්නේ ලියන පේපරේට 50යි අඳින පේපරේට 50යි. කරයි. මමගේ පින්තූරේ පොඩ්ඩක් දැනට තාවකාලිකව පොඩ්ඩක් අයින් කරනවා. ඉන්න රයිට් හරි. මෙන්න. සේසදි. සේසදි දුව අරගෙන තියෙන ලකුණු 46ක්. මම හිතනවා මම විශ්වාස කරනවා මේ සියල්ලක්ම Taman තනියෙන් දෙමෝපියන්ගේ අනුදැනුම යටතේ දෙමෝපියන්ගේ අධීක්ෂණය යටතේ අඳින්න ඇති කියලා තනියම නැත්නම් මම ඇඳපු චිත්‍ර ෆොටෝ ගහලා ඒවල නැතුව ඇති කියලා මම විශ්වාස කරනවා දැඩිසේ ඒකින්ද එහෙම මතයකින්දලා තමයි මම ලකුණු දුන්නේ සේසදී දුව ලකුණු 46ක් අරගෙන තියෙනවා මේ තින්නේ ඊළඟට හොඳයි යාගේ ඊළඟට ඉඳුවර ඉඳුවර පුතා ලකුණු 46යි ආ පුතා ඉන්දුවරා 46යි සනූපමා ලකුණු 47ක් අරගෙන තියෙනවා මේ දිනියගේ චිත්‍රේ 47 මා මිනිස් රූප ඇඳපු දරුවන්ට එකක් විශේෂත්වයක් දක්වන හේතුව මිනිස් රූප හුරු කරන්න ටිකක් අමාරුයි අනිත් ගොඩක් දරුවෝ මිනිස් රූප අඳින කම්මැලි නමුත් මෙහෙම උත්සාහයක් ගන්න එක ගැන සතුටුයි දෙකින්ද මම ගොඩක් මිනිස් රූප අඳින දරුවන් කෙරෙහි වැඩි සැලකිල්ලක් දක්වනවා එයා ලකුණු 47ක් අරගෙන තියෙනවා මොකද මිනිස් රූප අඳින දරුවන්ව ඉස්සරහට ගන්න ඕන නිසා ඊළඟ දිලස්නි දුව ලකුණු 47යි සුවඳමලයි සමනලෙයි ඇඳලා තියෙන්නේ හොඳයි මලීෂ ලකුණු 47ක් අරගෙන තියෙනවා මලීෂගේ චිත්‍රය තමයි මේ තියෙන්නේ ඊළඟට මේ තියෙන්නේ මලීෂගේ චිත්‍රය මේ තියෙන්නේ මහිරු පුතාගේ චිත්‍රය ලකුණු 48ක් අරගෙන තියෙනවා මහිරු හොඳයි තිසුර පුතාගේ චිත්‍රය තිසුර මෙයා ඉස්සෙල් මොකද වෙනම නේද වෙන වැරදිලා වෙන චිත්‍රයක් එවලා දුන්නු මට ඊට පස්සේ එවලද ලකුණු 40ක් අරගෙන තියෙනවා තව උනන්දු වෙන්න ඕන ලසිනි 43යි right තව ටිකක් උනන්දු වෙන්න ඕන පුතේ 43 ගත්තට මේ ඔය මේ පාළු බව වැඩි පුතාට පේනවා ඇති පසුබිමේ මහා පාළු බවක් දැන්නා බුදුහාමුදුරුව ගොඩාක් ඈතින් ඉන්නේ මිනිස්සු ගොඩාක් ඈතින් ඉන්නේ ඒ ගැන සැලකිලිමත් වෙන්න 43ක් අරගෙන තියෙන හොඳයි චතුම්ය 45ක් අරගෙන තියෙන එයාගේ චිත්‍රේ හොඳයි තව ටිකක් හදා ගන්න ඕන අර එක තනි පාටක් ඔය කහ පාට වගේ පාටක් පොළවේ ගන්න එපා. ඒක හරියට තින්ත ගාල වගේ දිම. ඒකින්ද ඒක හදා ගන්න ඕන. යහන්සා මේ නම් වැරදුනොත් සමා වෙන්න ඕන මේ සමහර නම් මොකද මේ වැරදුනොත් ගැටලුවක් වුණොත් මට කියන්න එක. නමේ චූටි වෙනසක් වුණොත් ලකුණු 49යි. එයා හොඳටම වැඩ කරලා තිබුණායි ජී හොඳට තියෙනවා චිත්‍රේ. ලස්සනට තියෙනවා යහන්සාගේ චිත්‍රේ. හොඳයි. සෙත්මින් 47යි. හොඳයි ඒක. Little තා පොඩක් උනන්දු වෙන්න ඕන පුතේ මේ හිස් තැන් වැඩි කළු පාට තැන් හැට පේන්නේ නේද මේ චිත්‍රය බැලු බැලමට පේන්නේ කළු ගොඩක් ඇහැට ඒකින්ද තව අඩු කර ගන්න උත්සාහය සාර්ථක ලකුණු 40ක් අරගෙන තිනවා තව උනන්දු වෙන්න 45ක් 48ක් ගන්න ඊළඟ සැරේ උනන්දු වෙන්න ඕන හොඳයි උත්සාහය සාර්ථකයි පංකජගේ චිත්‍රයේ වෙසක් ආසුභ පෙතුම් පදක් හදලේවල තියෙන්නේ 43යි දුරංගි දුවගේ චිත්‍රයේ 43යි ලකුණු
pahandi hatalis dekai pahandi ke citre pahandi maithani goda gatalu mokakda ate monada podi abadayak ewilla thamai weda kaliwwe eth ehema weda kirima pilibada os patthu wenawa idiriyata yanna 42 chaniru lakunu 46ak aragena tiyenawa pesak suba patum patak andala tiyena ya lassana chaitthyak ema adala weda tiyak kala tiyena tisun 45 udila 48 himasha duwa lakunu 40ak aragena tiyena tawada yak unandu wenona samanala ehema madine samanalaya nikan neda godakma madikamak tiyena kinda lassanda handana taw lakunu ganna tibuna samidi duwa lakunu 42 meke chitre me mata peena widiyata ara ara okkoma sampurna chitre gahala photo ekak gahala yuwana hari mata me e photo ekak crop karala tikak adala tika vitarak ara lassanama tika vitarak gahala yewala wage dakinne ehema yewanne pa mulu chitre mata yewanna ona ehema yewana taw tika lakunu labena ekinda samidi photo ekak gahala yewana kota adala lassanama tika vitarak photo ekak gahala yewanne pa ekinda sampurna chitre mata photo ekak gahala yewanna menne me wage shehan lakunu 40ak aragena tiyena Sasini itu lakunu 40ak aragena tiyena taw unandu wenna ona hondai me godak me e puthe e mage nama thamai se wenas vela tiyena a mokada puthe nama meka da sasini indu da wenas vela tiyenne o sir mama rasindu a right rasindu putha onna nama dan man hadanne yanne ne rasindu me puthage nama rasindu lakunu 40ak aran tiyena rasindu me taw tikak unandu wenna puthe me samanalaya pe malai samanalaya okkoma ekak paata mata attanam samanalayek man dakki passe me Malak pitrak tino wage peni, ekinda poto ekak gahala yewana kota ara man kiwwa wage lassanta gahala yewama anawashya thamai peni goda. Ekinda me poto ekak gahala yewana kota habai pasubima paata kirima loku awulak ne. Pasubima honda tika eke gataluwak ne. Mala thawa tika lokuwata andala samanalayama andana pradhana de neme mata penne puthe pasubima. Dan balanna meke penne anith puthalath balanna me chithraye penne pradhana de neme malai samanalaya neme neida penne pasubima thamai penne. Eka wenna ba. Pasubima penne ba ona wata wediye. Sir, mama dan we join dune. San pamage ka kiwa da? Nae nae balu metri dan netu. Mukadda kaage da? Sanupama. Ah, padain ba? Sanupama age nae. Nae nae. Ah, sanupama. Mena sanupama age kiti. Sanupama lakunu 47ak aragena tiyena hondai me Mangan istilah cewek kan ministro pandiri daruan kiri mama medis alergi lada kapan istilah tamai pori pori aru pori kat tiennya netine, ini waktu istilah ada agi nemu water kalau paham cuci lada tiennya ikat kundai, ekinda kuda lassana sanu pama honde, atali sata di lada tiennya kan water kalau paham cuci lima saha ministro pa endi mata unandui, me ihan sa, me langgat me tien me ne hari ne utja me ne meter, oh yasid yasid putra agi cete lakunu atali tunai, me ne me istan tika adu keragaan putih me me penon, dan me pasubi me දැන් මේ බෝ කොටුවේ දාලා නිල් පාටයි පසුබිමේ නිල් පාටයි ඔක්කොම එකට ඇවිල්ලා. එහෙම ගන්න එපා වර්ණ තෝරා ගැනීමෙන් සැලකිලිමත් වෙන්න. මේ වර්ණ ඊළඟට මෙතන මේ වඳිනකොට මේ කොළ පාට මේ සුදු එහෙම ගන්නකොට පරිස්සමින්. මේවා ගන්න එපා කිය උනන්දුවෙන් කරන්න. එතකොට ලස්සනයි. හොඳයි. යසිත්ගේ 43ක් අරගෙන තියෙනවා යා. හොඳයි. සෆියා. සෆියා ලස්සනයි පුතේ. ලකුණු 49යි. හොඳයි. දිහාන්සා. ලකුණු 49යි. ග්‍රැෆික් එකක් කරලා තියෙන්නේ අදාළ ටික ඔක්කොම තියෙනවා ලකුණු 49ක් අරගෙන තියෙනවා ඔව් සර් මම විභාගයට ඇන්දේ ඔය පොත් පිට කවර සර් අර මුලින් පෙන්නේ බෝධි පූජාවකට පැමිණි පිරිස ඒක මං මේ විභාගයට නෙමෙයි ඇන්දේ ආ එහෙමද එතකොට ඒක ඇව්වේ මොකටද ඒක සර්ට වැරදිලා හා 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 හරි එහෙනම් මේ ලකුණු දාගන්න හොඳේ මේක දාගන්න ඉහන්ස හොඳේ මේක දාගන්න එහෙනම් හොඳේ සර් මට දෙකටම 49යි ආ දෙකටම 49යිද හොඳයි නේ නහ හොඳයි එහෙනම් ගොඩක්ම හොඳයි ආ 49 දෙකක් එකතු කරගන්න එපා හොඳේ ආ හිමන්දි මෙන්න හිමන්දි දුවේ 48යි ආ ගිත්සර 49යි ගිත්සරගේ හොඳයි බෝටකම් මේ මේ හොඳට මේ හොඳට මතු කරලාගෙන තිනවා පාට කිරීම හොඳයි හොඳට පිරීලා තිනවා චිත්‍රය බලන්න ලස්සනට බුදුහාමුදුරේ හතරම්බර ඔව් පුතේ සර් ෂෙහාන්ගේ පින්තූරේ පෙන්වුවේ නේ ඒක චුට්ටක් පෙන්නනවද මොකද්ද පුතේ ෂෙහාන්ගේ පින්තූරේ ෂෙහාන් මෙන්න මෙන්න ෂෙහාන් මෙන්න ෂෙහාන්ගේ මේක නේද ඔව් සර් අනේ පුතේ මේ 40 හොයා 40 හොඳයි මම කියන්නේ මෙන්න මේකේ තව මේ සුවඳ මලයි සමනලෙයි නෙමෙයි මේක නිකන් පරවෙච්ච මලකුයි මැරිච්ච සමනලෙයි කියන එක මට පේන්නේ පරවෙච්ච
malak kuda merica samana lagi. Ane hema wagai nam meka tera lakunu mang hatalis nama hema deno. Eka hinda suwanda malai samana lagi mang andin nekiu. Eka hinda me tawatika kelas tanda me samana lagi afana arga ne muni kam samana lagi polega halat ibu agi meten. Ne eka hinda hande samana lagi kala polega halat meten elu agi. Eka hinda eka kelas tanda adalah mangi putai wan nona sheha na de. Ilada me nilpa tegala muhude me te inno agi. Eka netu kelas tanda wan hande hari. Hari ne putai. Hari ke. Hari. Himandi menne balanna ko me dan menne me wage enno ona me siha me dakkane lassanta tiyenno ona e wage hondata pana pana tiyenno ona meke pana nae ne hari hari oh right ilangata himandi ge 48 ay gitsara 49 ay adika man kiwwa neida gitsara 49 ay metiri nawathune divyangi duwage 45 ay lakunu taw nandu wenna taw nandu wenno ona losita puta lakunu 45 ay Hatalis pahai, senuti, lakunu hatalis pahai, senuti ke citra lasana ai tawa me, mena me, tawa samana lea ge, mena me hari, right, mena me tara me, balance me, mena tawa poda medata weno me, medata ara gena poda, tawa tikas me, mena me pasubi ma poda sapoda, kadukara gatana, goda panasana tawa me, snil pada pena wedi, e kadukara gana, onde, mena archana hatalis name ai, archana ke colors matching honda da tieno me, nil pada honda. Metana bo kotua hondata tiyena tika lassanata tiyena archana 49 ay vishesha minisru padina daruwanta mage podi salakillak tiyena iwarai right oy tika vitarai ne thawa innawa nam mata chithra mehemai mata ewala na ehema nam me passe yopuwa ewa godak aya ewala thibun na dan chithra 30 ganai tiyenne thawa inno kattiya thawa 10ak vithara ewala na thawa 10ak vithara mata ewala na ith eke inda demopiya poddak unandu wennona daruwange chithra endala mata ewanna ona hari mama ilangata yanawa ada weda satahanata ada lassana wedak karanawa hari laban satya tamai dewani wari weda patang ganni man kiyanne laban maase ekena laban satyen dewani wari weda patang ganni ada andinwa puthe minis roopa tawa tawat vardhane kara ganeema sandaha minis roopa sahita maatrukawa man godak minis roopa sahitewa tamai andinna utsaha ganni hetuwa oyalata minis roopa godak puru karaganna ona nisa mage ilanga chithra karana daruwo godak minis roopa andinna daksha wenno minis roopa andinna nathuwa chithra kalaakaru ekkala wedak na eke inda api minis roopa andinna huru wenno Mena meka tamai mang ada andi ne meka ne mei me wene me mama nikam me datu chithrayak me tiyenne vesi dineka lakshana dan api balamu puthe vesi dinayak kohomada neida putala kiyanna balana samanya wahina kota athi wena lakshana monawada puthe wahina kota ahasa mokada wenne kalu paatai ahanduru wenawa kalu paata wenawa neida man haanawa neida gas wala pola suwata veesi wenawa ඊළඟට මිනිස්සු බොහොම කලබලකාරී ස්වරූපයක් තමයි තියෙන්නේ ඊට පස්සේ වැස්ස වහිනවා වැස්ස වහිනකොට මොකද වෙන්නේ මිනිස්සු කුඩ අතේ තියෙන කුඩ ඔක්කොම ඉහළට ඔසව ගන්නවා නේ සමහර අය පොත් බෑග් එක ඔළුවට තියන් යනවා සමහර අය ෂොපින් බෑග් එකක් ඔළුවේ දාගෙන යනවා තවත් සමහර අය කෙසෙල් කොළ හබරල පිටි ලොකු හබරල කොළ ඉහළගෙන යනවා නේද ওই ගම්බදාය ඊළඟට ඇඳුම් ඇඳුම් ඔසවනවා පොඩ්ඩක් කොණෙන් උස්සගෙන යනවා සාරිය පොඩ්ඩක් කොණෙන් උස්සගෙන යන්නේ Kalisan nawagen yang ni udah tuh, ilangkat sarama usaha ke udah usaha gini yang ni, nih, ekinda mahagoda udah tuh usaha nih, udah, nih, tiga usaha gini yang, ilangkat oih bidhiati ano, nih, ilangkat putih ani tega tamai, tawa, datu tehema, wahi bindu, nih, wahi vesta, katena kota udah hulang ke ano, oih nih, demi meter peno putar demi potiga kulur dia ano ikhlik nih, ekinda me bag gini nih, demi udah fahatakan nopo demi, eva ke ඔන්න ඔය විදිහට තමයි සාමාන්‍ය වැසි දිනයක ලක්ෂණ. පාසල් ළමයි, දෙමව්පියෝ, ගුරුවරු ඊළඟට වැඩට ගියා අය, ඊළඟ ගොඩාක් අය මේ වෙලාවට බොහොම කලබල ස්වරූපයක් තමයි ගන්න. සමහර ඉක්මනට ඉක්මනට බලන්නේ එක්කෝ යන්න එක්කෝ නොතෙමෙන තැනකට යන්න තමයි උත්සාහ ගන්න. ඒ නිසා පුතේ පරිසරය බොහොම අඳුරු ස්වභාවයක් පරිසරයේ ගන්න අපි සීතල වර්ණ තමයි පාවිච්චි කරන්නේ මෙතෙන්දී. උණුසුම් වර්ණ වලට වඩා සීතල වර්ණ තමයි පාවිච්චි කරන්නේ. මම ඔයාලට කියලා දීලා තිනවා මොනවද උණුසුම් වර්ණ මොනවද සීතල වර්ණ කියන්නේ. කියලා දියල් වෙන වර්ණ කියන මූලික වර්ණ ඒ කියන්නේ රේඛා හැඩතල වර්ණ කියන පාඩමේ බලන්න ඒවා මම ඔයාලට කියලා දීලා තියෙනවා පුතේ ඒ නිසා මෙන්න මේ විදිහටයි යන්නේ දැන් අපි චිත්‍රපත රමුවර අපි එදා බෝධි පූජාවක් ඇඳලා වගේ තමයි මේකත් මට ලස්සනට ඇඳලා එවන්න ඕන ලස්සනටම ඇඳලා එවන චිත්‍රය මම ඔයාලගේ පොදු ගෲප් එකේ ප්‍රදර්ශනය කරනවා එදත් මම දැම්මා මට හිතෙන විදිහට කාගේ හරි දරුවෙක්ගේ අපි ලකුණු 49ක් අත දරුවාගේ වෙන්න ඕන ඒ චිත්‍රය මම දැම්මා ඒකින්දා ලස්සනට මට ඇඳලා එවන්න ඕන දැන් එදාට වැඩි ලස්සනට අදාඳින්න ඕන මිනිස් රූප රයිට් මෙන්න
පළවෙනි පියවර අපි දන්නවා සාමාන්‍යයෙන් කුඩයක් ඉහළගෙන ඉන්න මිනිස්සෙක් මෙන්න right අපේ චිත්‍රපත අපි අරගමු අපේ චිත්‍රපතේ උස අතට ඇන්දර කමක් නැහැ චිත්‍රපතේ උස අතට අපි අඳිමු කුඩයක් ඔසවගෙන ඉන්නවා හැබැයි මේ අතේ ඉතුරු කොටසට මම දෙනවා වෙන ළමයෙකුගේ අතක් පොඩි ළමයෙකුගේ අතක් අල්ලගෙන ඉන්න එක පස්සේ අඳිමු දැනට මේ ඉන්නවා මෙයාගේ ඔළුව පේන්නේ නැහැ කුඩෙන් මෙහෙම වැහිලා තියෙනවා අපි ඇඳගමු ලොකුවට අඳින්න එපා තව රූපමේ හරිය ඇඳ ගන්න තියෙන නිසා ඒක නිසා සාමාන්‍ය මට්ටමින් අපි ඇඳගමු මෙන්න මේ විදියට කලිසමක් ඇඳගත්තු ඔයාලගේ තාත්තා වෙන්න පුළුවන් ඔයාලගේ මාමා වෙන්න පුළුවන් මෙන්න කුඩයක් ඉහළගෙන ඉන්නවා මොන හරි ගැටලුවක් තියෙනවා නම් මගෙන් අහන්න පුතේ සර් ඔව් පුතේ අහන්න සර් මම දැන් ලොකුනේ මොනවා හරි කළාද ඔව් පුතේ මම දැන් අර චිත්‍ර ටික පෙන්න ගෲප් එකක් ඉලා තියෙනවා පොදු ගෲප් එකට ඒවයි වෙලා ඇති චිත්‍ර ටික පෙන්න එක තමයි කරේ පුතාගේ නම මොකද්ද ලසිනි සර් ආ ලසිනි ලසිනිගේ චිත්‍රය මම පෙන්නුවා ලකුණුත් බන්දු මේව කරා දැන් පුතේ මේ අපි අඳින්නේ වැසි දිනයක් මෙන්න මේක වැසි දිනයක් තමයි අඳින්න යන්නේ වැසි දිනයක් අඳින්න යන්නේ මම වැසි දිනයක තියෙන පොදු ලක්ෂණ ටික කිව්වා පුතේ වහිනකොට වතුර ගම් වතුර ගලනවා පාරේ පොඩි පොඩි මේ බැමි වලින් සර් මිනිස් රූපේ දාන්නකෝ සර් මිනිස් රූපේ දාන්නකෝ මම මිනිස් රූපේ දැන් මේ පටන් ගන්න හදන්නේ මේක මේ විදිහට පටන් ගන්න හදන්නේ මේකද ඔව් සර් ආ ඒක අඳින්න එපා පුතේ මේ මේ මේක අඳින්න ඕක නෙමෙයි ඕක නෙමෙයි ඉන්න දැන් මේකද නෑ මේක අඳින්න එපා මේ මේ මම ඔයාලට මේ වැසි දිනයක් පෙන්නුවා විතරයි මේක අඳින්න එපා පුතේ මේ දැන් යන්නේ මෙන්න මේක චිත්‍රේ මේ මේ විදිහට යන්නේ මේ ආ දැක්කනේ හරිනේ මේකයි අඳින්නේ ඉස්සලා මේක අඳින්න ඔව් සෑ ඔය කුඩේ සෑ භාගයක් අඳින්නේ ඔව් ඔව් කුඩේ මේ පැත්තේ භාගයක් අඳින්න ඊට පස්සේ මෙන්න මේ මං කිව්වේ මෙතනින් අතක් මං දානවා කියලා පොඩි ළමෙක් right ඔය විදිහට තව එකක් අඳින්න සෝක හරහටද උඩ අතටද අඳින්නේ උඩ අතට නේ පුතේ තියෙන්නේ උඩ අතට කැමරා ඔන් කරගන්න හැමෝම පුළුවන් හැමෝම කැමරා ඔන් කරගන්න උස අතට අඳින්න හරස් අතට ඇඳත් කවක් නැහැ ඕන අතකට ඒකේ මට ප්‍රශ්නයක් නැහැ මේ බලන්න අර සර් පෙන්වලා තියෙන කොලේ මුළු චිත්‍ර කොල් මුළු චිත්‍රපතේ තියෙන කොලේ නේද සර් ඔව් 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 දැන් මේ මෙතන මේ පේනවනේ දැන් ඕගොල්ලන්ගේ තාත්තල ඕගොල්ලන්ව එක්ක යනකොට මෙන්න මේ විදිහට නේ ඔළුවේ අර මේ මේව එකක් දාලා එහෙම තමයි එක්ක යන්නේ මේ බලන්න පාසල් ඇරලා එක්ක යනකොට ඔය විදිහට තමයි එක්ක යන්නේ මෙතන තව පොඩි ළමෙක් කොහේ මතින් අල්ලලා ගන්නව මෙයා රෙකෝඩින් එක මම ගෲප් එකට දාන්නම් පස්සේ එතකොට පුළුවන් ඔයාලට රෙකෝඩින් එක බලන්න පුළුවන් වීඩියෝ එක බලන්න පුළුවන් මොන හරි ගැටලුවක් තියෙනවා මගෙන් අහන්න පුතේ දැන් පුළුවන් අඳින්න දැන් ඔය හැම එකකෙම තියෙන්නේ අපි මිනිස් රූප පුරවෙච්ච හැඩතල තමයි හැමෝම වීඩියෝ ඔන් කරගන්න මොන හරි ගැටලුවක් තියෙනවා මගෙන් අහන්න මේක පැහැදිලි පේනව නේද පුතේ පුතාලට ඔව් සර් වැරදුනට කමක් නැහැ දැන් මං කිව්වනේ මිනිස් රූප ඇඳපු දරුවන්ට ලකුණුත් තිබුණා හොඳට දැක්කනේ වැරදුනට කමක් නැහැ කාගේවත් ලස්සන බලන්න ওই මිනිස් රූප ලස්සනට ඇඳලා තිබුණා කියසත් ඒකින්ද මේකත් ලස්සනට අඳින්න කමක් නැහැ. වැරදිලා වැරදිලා තමයි හරියන්නේ.
මෙයාගේ කුඩේට මෙයාගේ කොටසක් වැහෙනවා මේ. එහෙම තමයි අඳින්නේ. මෙයාගේ ඇඟට මෙයාගේ ඇඟ වැහෙනවා. මේ මේ පොඩි එක්කෙනාගේ ඇඟ මෙයාගේ වැහිලා. එහෙම තමයි අඳින්නේ චිත්‍ර. ප්‍රධාන දේ තමයි ඉස්සෙල්ලා අඳින්නේ. ඔය ගොඩ නැගිලි, ගස් කොළන් ඒවා එච්චර අවශ්‍ය නැහැ. ඒවා තමයි අන්තිමට අඳින්නේ. මොනාර තියෙනවා නම් මට කියන්න. ලබන සතියේ ඉඳලා අපි පටන් ගන්න දෙවනි වාරේ වැඩ රාමසාන උත්සවය තමයි මුලින්ම පටන් ගන්න. රාමසාන උත්සවය කවුද දවස්වල රාමසාන සැමරුවා නේද සතිය? සර් ඔබතේ කියන්න. එතකොට සර් හැඩ හා ගන්න වස්තු කරන්නේ නැද්ද? ada hagan mas tu kerum ya karena tri padam karena tri kerum laban sah ha ya kalau kudiak nepu tiak podi belawa kian sir apa tiak ya sir palaveni antama damma citra podda dana mana apa nama මේකද පුතේ? ඔව් සර්. මේක ඇඳින්න ඉස්සල්ලා. මේකද මං කිව්වේ මේක ඇඳලා ඉවරනට පස්සේ කියන්න මං ඊපස්සේ අනිත් එක කියලා දාන්න. මේක ඉස්සල්ලා ඇඳගන්න. අයිලෙන් අඳින්න හොඳේ. එතකොට ඉඳ නැණි නැත්තා. ලකුණු 80ට අඩුවෙන් කවුරු හරි දරුවෙක් ඉන්නවද? දෙකම එකට එකතු කරාම ඉන්නවා සර්. ආ කීයද පුතාට? 74යි. 74 ඊළඟ සැරේ අපි 80ට එමු. තව? හා සර්. තව? තව ඉන්නවද 80ට අඩුවෙන් ගත්ත දරුවෝ? ඉන්නවා. ආ කීයක්ද පුතේ? 76යි සර්. 76යි නේ. ආ. එයාත් අපි තව අපි ඊළඟ සැරේ බය වෙන්න එපා පුතේ. මම ආපහු විභාගයක් තියෙනවා තව මාසිකින් දෙකකින් තව මාසික පරීක්ෂණයක් තියෙනවා මම ඔයාලා වෙනුවෙන්. එතකොට බලමු එක. මටත් පුතාට කීයද? පුතාට කීයද? 78යි සර්. ඔව්. පුතේ ඔය හැම දරුවෙකුටම මතක තියාගන්න විභාගෙදී A එකක් හොඳේ. සාමාන්‍ය පෙළ විභාගෙදී ඔය ලකුණු කියන්නේ A එකක්. 76යි 75යි 78යි කියන්නේ ඒ ඒ සාමාර්ථයක්. ඒ වුණාට මට එහෙම මදි. ඒ සාමාර්ථයට තිහා කියලා ලකුණු ප්‍රමාණයක් තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒකින්ද ළමයි 3 4 දෙනෙකුට තමයි ඔය 70 ගණන් තියෙන 70 70ක් ගත්ත කියන්නේ පුතේ අඩු ලකුණු ප්‍රමාණය නෙමෙයි ඒක මතක තියාගන්න. 78යි 70ක් කියන්නේ අඩු ලකුණු ප්‍රමාණය නෙමෙයි මට ඕන 80න් එහා යන්න. 80න් එහා ගත්තු ළමයි ගොඩක් හොඳයි. 70න් එහා ගත්තු ළමයි හොඳයි. ඒ කියන්නේ ඒ සාමාර්ථයක්. නමුත් තව උනන්දු වෙන්න 80ට එන්න පොඩි ගන්න තව ලකුණු පොඩි ප්‍රමාණයක් තමයි 80ක් වෙන්න ඕන මේ. ඒක නිසා ඒ ටික අරගෙන ඊළඟ සැරේ මාසික පරීක්ෂණයේදී ගමු ලකුණු හොඳේ. සර් ඊළඟ රූපේ පෙන්වන්න. ආ හරි. එපා සර් තාම අදිනව පළවෙනි රූපේ. තාම අදිනව. ආහා. ඒකත් එක්කම දාන්න. ඒතෝ ලේසි මේ. දැන් මේක පේන හින්දා මේක දැම්මර කමන්නේ නැහැ නේද? මේක තියෙනවා මෙතන කමන්නේ නැද්ද? කමන්න නැද්ද පුතේ? කමන්න නැහැ සර්. ආ. මේක තියෙනවා මේ තින්. අර ඔයාලා අඳපු එක තමයි පළවෙනියට අඳපු එක තමයි මේ තියෙන්නේ. ඒක අඳින්න ඊට පස්සේ මෙතනින් අඳින්න. සර්. ඔව්. කිය. අර මෙයා. ඔව්. පළවෙනියටම අපිට රූපයක් පෙන්වුවේ අර මිනිස් රූපයක්. ඔව්. දැන් ওই දාපු එක නෙමෙයි අනිත් එක. ආන් ඒකේ
කුඩේ කොහොමද නියඳින්නේ? අපි තින් කුඩේ මෙහෙමනේ පුතේ. මෙන්න මෙතනින් තියන්න බෝල් තිතා. තියලා මෙහෙම ඉරි ටිකක් අඳි. වටේට මකුළු දෙලක් වගේ. කොහොම ඉරි ටිකක් අඳි. ඉරි ටිකක් ඇඳලා මෙහෙම යා කරා. හරිනේ? පුළුවන්නේ? ඕ. පුළුවන්නේ පුතේ? හරි. ඒකනේ. පුළුවන් සර්. ඒකනේ. දැන් මෙහෙමනේ පුතේ. දැන් මෙන්න මේව බලන්න දැන් මේ මේ හැඩතල ගන්න ඕනේ මෙන්න මේ විදිහට මේ. දැන් මෙයා ඇවිදගෙන යනවා. ඒ ස්වභාවය තියෙනවා. නිකන් ඔය හිටගෙන ඉන්නේ ගල්බිල් එක්ක. එහෙම හිටගෙන ඉන්නේ මෝල් ගහ ගිලපුවා ගින්නේ නැහැ. වැස්ස වෙලාවේදී ඉරියව්. නේද? ඇවිදිනකොට කකුල තියෙන හැටි. ඊළඟට මේ මේ මෙතන බලාගෙන මෙයා මේ පැත්ත බලන් ඉන්නේ. හරි ඒ වගේ ස්වභාවික ඉරියව් තමයි අපි අඳින්න ඕන මේ. නේ. අපි මතකද බෝධි පූජාවේදීත් අර මේ කොණ්ඩේ අඩුවෙක් කෙනෙක්, තට්ටේ තියෙන කෙනෙක් ඇඳ. අන්න ඒ වගේ අලුත් අලුත් දේවල් අපි අඳින්න ඕන. එතකොට තමයි අපිට ලකුණු දෙන්න හිතෙන්නේ. පැහැදිලිද? නැතුව නිකම්ම අර හැමදාම දකින්න මේ රූප අඳින්න එපා. ෂර්ට් එකයි මේ පොඩි ළමයි ෂර්ට් එකයි කලි සමයි ඒ සරමයි එහෙම අඳින්න එපා. අලුත් විදියට හිතන්න නිතරම චිත්‍රයක් අඳිනකොට අලුත් දේවල්. සමහර වෙලාවට කෙනෙකුට පුළුවන් හබරල පිත්තක් ඉහළගෙන යනවා. මේ හබරල කොළ අර ලොකු දියහබුරු මේ මොනවද ඒවට කියන්නේ? ඔ පුතා. සර්. ඔව්. සර්. ඔක්කේ. සර් පළමු රූපේ දාන්න පුළුවන්ද? පුළුවන් ඒ මේක තමයි පුතේ. මේ මෙන්න මේකම තමයි දැන් මේක මම දැම්මේ මේක ඇඳලා ඉවර වෙච්ච අයට මෙතන අඳින්න පුළුවන් නිසා. ඒ පළවෙනි රූපේ තමයි පුතේ මේ කියන්නේ. දෙක පේනවා මදි. ආ මෙන්න මේක නේද? ආ සර්. ආ. කකුල් දෙක මේම සපත් දෙක ඇඳගන්න. එහෙනම් ඔව්. ඔව්. කොට රූප අඳින්න එපා පුතේ. හොඳේ අර මතකනි මං අර මිනිස් රූපයක් අඳිනකොට පරිමාණ ගැන කිව්වා. ඔළුව වගේ ඔළුව වගේ සාමාන්‍යයෙන් හයමාරක් හතක් නේද මං කිව්වේ ඒ වගේ උසක් ගන්න දැන් දානද පුතේ එහා පැත්තට පොඩ්ඩක් ආ මේ තිනේ කකුල් දෙක පේනවා මේ හා සර් මොන හරි ගැට්ලොක් වුණොත් පුතේ ඔයාලට පුළුවන් මේ රෙකෝඩින් එක බලන්න බල්ලත් අඳින්න පුළුවන් හොඳේ දැන් මෙයාගේ කුඩේ මේ බොහොම නිකන් අබලන් දිහා පොඩ්ඩක් අර නිකන් එහෙම නේද හැමෝටම ලස්සන කුඩ නැහැ නිකන් සමහරලාට කුඩ පොඩ්ඩක් නැණේ හිට මෙහෙට වෙලා පොඩ්ඩක් එහෙම ඒවත් තියෙනවා ඒකින්ද හරි මොනාර ගැටලුවක් තියෙනවද අහන්න සර් අර මුලින්ම රූපයක් දැම්මේ ඒකේ අර කකුල් දෙක අඳින්නේ කොහමද මේකද ඔව් සර් ආ මෙතන මෙහෙම දැන් මෙතන මේ මෙතනට නිකන් ඇඳද දිග කලිසම ඇඳද පුතේ මෙහෙම මෙයාගේ මේ කකුල මේ පැත්තෙන් ඇවිල්ලා මේ කෙලින් ඇවිල්ලා තියෙනවා මෙයාගේ මෙහෙන් ඇවිල්ලා මෙහෙම නැවිලා තියෙනවා මෙයා මේ පොඩි ළමෙක් මෙතන ඉන්නවා එහා පැත්තේ යාගේ එයාව පේන්නේ නැහැ යාගේ අත විතරයි පේන්නේ මේ තාත්තා යාව ගන්නවා මේ මෙතන
මොනාරි තේරෙන්නේ නැත්නම් අහන්න පුතේ. කොහේ හරි තේරෙන්නේ නැත්නම් අතන අහන්න. මිනිස් රූප අඳින කම්මැලි වෙන්න එපා පොඩ්ඩක්වත්. මට මල් මොස්තර නම් 100ක් උනත් කියලා දෙන්න පුළුවන්. මල් මොස්තර අඳින එක නෙමෙයි ඕන අපිට. අපිට ඕන මිනිස් රූප අඳින පුරුදු වෙන්නයි. මල් මොස්තර නම් ඕන් තරම් කියලා දෙන්න පුළුවන්. පාඩමට ඒ කියන්නේ විෂය නිර්දේශ තියෙන මොස්තර විතරයි කරන්නේ. ගොඩක් වෙලාවට මම කරන්නේ පුතේ මිනිස් රූප සහිත මාතෘකා තමයි ගොඩක් අඳින්න උත්සාහ ගන්නේ. Bibahaga wala tin ma ministro po hondra andala tin ministro po andina daruan tala kuno dino wedi ministro po andina daruan mukoda ministro po hadagan non nisa adu pa arti punata kaman na epute ministro po hadagan ministro po andina nitera ma මේ ඉන්නේ පුතේ මේ මෙයාගේ දුවෙක් වෙන්න පුළුවන් නැත්නම් නේද ඔයගොල්ලන්ගේ තාත්තලත් ඔය විදිහට තමයි ඔයගොල්ලෝ එක්කයි යන්නේ. එතකොට එයාගේ මේ කකුල අර පොඩි එක්කිනම් මේ පැත්තේ ඉන්න අනිත් දරුවක් කකුල. මේ ඉන්නේ මෙයාගේ කකුල. එතකොට මේ සුදු ගවුම මේ ඔළුවට අර මොනවාද බූල් තොප්පියක් වගේ එකක් දාලා එකගෙන යනවා. මේ කුඩවල සමහරලාට මේ ඇතුල් පැත්ත පේනවා සමහර පැතිවල මේ ඇතුල පැත්ත මේ ඇතුල මේ විදිහට කුඩේ ඇවිල්ලා ඇතුල් පැත්ත මෙහෙම පේනවා නිකාම්ම පොල් කට්ටක් වගේ කුඩ අඳින්න එපා ඊළඟට මේ ඇඳුම් අඳිනකොට මේ ඇඳුම් වල යන ඉරියව් රේඛා තියෙනවා මේ මෙහෙම නැවෙන තැන් රේඛා ඒව අඳින්න ඕන පුතේ මේ කාලි සංග වල රේඛා ඒ නැවෙන තැන් අඳින්න ඕන ඉරියව් බලන්න රේඛා කිහිපයක් එකතු වෙලා තමයි හැඩතලයක් නිර්මාණය වෙන්නේ නේද ආන්න අපි ඉගෙනගත්තු දේවල් දැන් අපිට එන ඔළුවට රේඛා කිහිපයක් එකතු වෙලා තමයි හැඩතලයක් නිර්මාණය වෙන්නේ නේ වක්‍ර රේඛා ඍජු රේඛා කඩිරි රේඛා ප්‍රඥානුකූල රේඛා මේ රේඛා සියල්ලක් එකතු වෙලා තමයි පුතේ හැඩතලයක් නිර්මාණය වෙන්නේ හැඩතල කිහිපයක් එකට එකතුලා තමයි චිත්‍රයක් නිර්මාණය වෙන්නේ හැම එකක්ම හැදෙන රේඛාවලින් සර් සර් ගාලේ ෆිසිකල් ක්ලාස් ගන්න නැද්ද කරනවා පුතේ කරනවා මට පස්සේ කෝල් එකක් දෙන්න හා සර් මගේ නම්බර් එක තියෙනවා කෝල් එකක් දෙන්න පස්සේ ෆිසිකල් ක්ලාස් එන්න ගියාම ඉතින් ගොඩක් වෙලාවට තෙල් ප්‍රශ්න නේද? මේව නෑ හැබැයි මේ පන්තිය හොඳටම යනවා. මේ පන්තිය හොඳට ළමයි වැඩ කරනවා ලකුණු ගන්නවා. ගැටලුවක් නෑ. මේ කැමති නම් එන්න ෆිසිකල් ක්ලාස් නැත්තම් මෙහෙ හොඳ. මේකත් හොඳ. මේ තෙල් ප්‍රශ්නෙට විසඳුම නේද? ඊළඟට බස් කුලියක් යන්නේ නෑ. ගොඩක් දේවල් ඉතුරුයි. ඔයාලගේ විෂය නිර්දේශ ඉවර කරලා තියෙන්නේ ලස්සනට පොත්වල ඔක්කොම නෝට් ලියලා තියෙන්නේ ලස්සනට චිත්‍ර ටික ඉවර කරලා තියෙන්නේ විෂය නිර්දේශයට අදාළ මේ අමතරය මේ ඔපුතේ විෂය මේ ඕගොල්ලන්ට මේ විෂය නිර්දේශ උගන්වන්න නෑ මම මේ අමතරය මේව කරන්නේ සර් ඇන්දල් ඉවරයි ඉවරයි ඊට පස්සේ යනවා ඉතුරු කොටසට මෙන්න අන්න නෑ නෑ ඇන්දලා ඉන්නේ නෑ තාම ඇන්දේ නෑ ඒ රූප ටිකත් එක්කම මෙහෙම දැම්මත් ඕගොල්ලන්ට ගැටලුවක්ද මේ තියෙන රූප දෙක මේ පොඩි ළමයේ පේනවාද ආ
අඳින්න කාලය තියෙනවා පුතේ. ඒක හැමාරම තියෙනවානේ. අද මේ ලිඛිත කොටසක් නැහැනේ. ඒකේද කාලය තියෙන හිමින් කරමු. ඔය ඉවර වෙච්චයි තව බලන්න අඩුපාඩු මොනවද කියලා. අද ඔක්කොම පාඩ කරන්නේ නැහැනේ. අපි අද පසුබිම විතරයි පාඩ කරන්නේ. ලබන සතියේ ඉතුරු ටික පාඩ කරන්න. වෙලාවක් නැහැනේ. එකින්ද කාලේ දින අඳින්න හිමි කලබලයක් නැහැ සර් මගේ එබුද සර් මම වෙලාවට කල් ගාන ගහනවා රයිට් මොනාර ගැටලුවක් තියෙනවා අහන්න සර් මං යන්න පුතේ හොඳ හමම් බලන්නම් පුතේ අන්තිමට බලමු මොකද නැත්තම් හැමෝම ළමයි ඊට පස්සේ කරන්නේ චිත්‍ර පෙන්න පෙන්න ඉන්නවා වැඩේ කරන්නේ නැහැ ඒකින්ද මං පුතාලගේ ඔක්කොම චිත්‍ර අන්තිම විනාඩි පහේදී බලනවානේ දැන් වැඩ කරමු නැත්තම් පුතේ ළමයි කරන්නේ මේ සර් මම ඇඳ අත හොඳයිද මම ඇඳ මූණ හොඳයිද කිය කිය පෙන්නනවා. එතකොට ළමයි වැඩ කරන්නේ නැහැ. ඒව බල බල ඉන්නවා. ඒකින්ද අපි අන්තිමට බලමු. ගැටලු Tamanට මොනවා හරි ගැටලුවක් වෙන තැනක් විතරක් අහන්න. තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් අහන්න. දැන් හොඳට මතක තියාගන්න අපිට මාතෘකාවොත් පන්සලක සිද්ධියක් ආවොත් අනිවාර්යෙන් අපිට ලස්සනට අඳින්න පුළුවන් දැන්. හුදේ. වැසි දිනයක් ආවොත් ඔන්න දැන් ලස්සනට අඳින්න පුළුවන්. ඔය වගේ මාතෘකා තමයි අපිට දෙන්නේ ගොඩක් වෙලාවට විභාගෙදි. ලස්සන අලි රංචුවක් ආවොත් අඳින්න පුළුවන්. මුවරංචුවක් ආවොත් අඳින්න පුළුවන් පොත් පිට කවරයක් අඳින්න පුළුවන් නේද ආරාධනා පත්‍රයක් හදන්න පුළුවන් සුභ පැතුම් පතක් හදන්න පුළුවන් ගොඩක් දේවල් පුළුවන් සර් ඔව් පුතා මේ අර මූණ තියනා නේද සර් මෙතන මෙතන පුතේ ඔව් අනේ ඒක අදින විදිය චුට්ටක් කියලා දෙන්නකෝ සර් ආ මෙහෙමයි අපි අර පැත්තට අදින මූණක් අඳ මතකද මෙහෙම මෙහෙම මූණ අඳි මෙහෙම රවුමක් අඳින්න ඔයාලා දැන් මේ මූණ මේ පැත්තට අඳින්න බැරි නම් පුතේ නිකන් රවුමක් විතරක් ඇඳලා පිටිපස්ස විතරක් දක්න පෙන්න අනිත් පැත්තේ ඒ කියන්නේ දැන් හා සර් ඔව් අපි දැන් අර බෝධි පූජාව දිනනකොට පිටිපස්ස බලන් ඉන්න ඇන්ද පුතේ ඒ වගේ ඒ වගේ මූණ අඳින්න බැරි නම් රවුම් ඔළුවක් විතරක් අඳි. හා සර්. තැන්කියු සර්. හරි පුතා. මේක මොන් නෑ පුතේ. මේ විදිහට අඳින්න කියලා නීතියක් නෑ. ඔයාලා හොඳට මතක තියාගන්න මේ මම ඇඳ පුතේම කොපි කරලා අඳින්න එපා. ඔයාලට ඕන විදිහට වෙනස් කරන්න. ඔව්. සර්. අපිට කොඩ අපිට පුළුවන් විදිහට හැඩ දාන්නත් පුළුවන්ද? පුළුවන් පුළුවන් පුළුවන්. කොඩ වලට? පුළුවන්. දැන් පුතාලට ඕන නම් මෙතනට පුළුවන් මේ කෙසෙල් කොලයක් ඉහිලගෙන යනවා අඳින්න. රයිට්? කෙසෙල් කොලයක්. නැත්තම් පුළුවන් පුතාලට කවරල කොලයක් කියලාගෙන යනවා දින්. හා සර්. උඩේම වෙන්න ඕනේ නැහැ. ඔය ගම්වල ගම්වල මිනිස්සු ගොඩක් වෙලාවට යන්නේ පුතේ ඒ වගේම ඉහෙලාගෙන. දැන් නම් ටිකක් නගරේ නම් අඩුයි. ඔය ගම්ම නගරෙත් ඉන්නවා පුතේ ඔය හබරල කොල කිසෙල් පිටි ඉහෙලාගෙන යන අය. නොතෙමි යන්න විකල්ප. සමහරු ෆයිලකට වෙලා බස් හෝල්ට් වල. ඔව් පුතේ. යක්. මං අර කුඩ දෙකට හැඩ දැම්මා. හා කමක් නැහැ. කමක් නැහැ. මේ අනිත් එක පුතේ මේ පැය දෙකකදී අඳින්නත් ඕන නිසා දැන් මේ දැන් නම් අවුලක් නැහැ. ඔගොල්ලෝ විභාගෙදී මේක පැය දෙකකදී අඳින්න ඕන. එතකොට පැය දෙක කියන්නේ පොඩි කාලයක් නිසා මේ කුඩ වලට ඔය මෝස්තර නම ගොඩක් දාන්න යන්න එපා. එතකොට ඒකට අපරාධ කාලයක්. මේ කුඩ වලට මෝස්තර දා ඉන්නකොට. එතකොට සෑම ලොකු කාලයක් යනවා. මේකට මේ ටිකට මෝස්තර දාන විනාඩි 10ක් 15ක් යනවා. එතකොට පැය දෙකෙන් තමයි ඒක අඩු වෙන්නේ. ඒව ගැන සැලකිලිමත්. දැන් කමක් නැහැ. මගෙත් එක්ක අඳිනකොට කමක් නැහැ.
විභාගයට අඳිනකොට මේ ඕනේ වැඩි එක එක මල් මෝස්තර ඔම කුඩවලට දාන්න යන්න එපා. ඒවට පුතේ දැන් ගවුමක් ඇඳලා ගවුමට මල් මෝස්තර ඒව දාන්න ගියම තවත් කාලේ යනවා. එහෙනම් ඒව ගැන සැලකිලිමත් වෙන්න හොඳේ. ඇඳලා ඉවරයි. හා. දැන් මං ඉස්සරහට යන්නද පොඩ්ඩක් එනවා. කින්න අන්දිම ටික යන්නේ. හා හා. සර් තාමේ බමන් අඳිනවා. හා හා. අනිත් අය එතකම් පොඩ්ඩක් අඩුපාඩු එක හදාගන්න. ඔය සපත්තු එහෙම ඇඳපු ඇටි හරියද බලන්න. කකුල් ඇඳපු ඇටි හරියද බලන්න. මට ලස්සන චිත්‍රයක් ඇඳලා එවන්න ඕන. දැන් චුට්ටක් යන්න ද ඉස්සරහට මම. හා සර්. ආ දැන් අර ටිකට මෙන්න දැන් ඒක යන මෙන්න තව එක්කෙනෙක් මෙන්න අපේ අම්මා කියමුකෝ නේ. අපේ අම්මත් මෙන්න පොඩි එක්කෙනෙක් වරගෙන යනවා. මෙහා පැත්තෙන් එයා ඉන්නවා. එයා පේන්නේ නැති නිසා එයාගේ ටිකයි එයාත් අර තොප්පියක් ඔළුවට දාගෙන ඉන්නවා. අම්මා තුරුල් කරගෙන යනවා. මෙන්න කොණ්ඩේ මෙන්න කුඩේ. එයාත් අනේ. එච්චරයි අඳින්නේ වෙන රූප අවශ්‍ය නැහැ ඊට පස්සේ ඉඳ තියෙන තැන් වලට ගස් කොළන් ටිකක් මෙන්න මේ විදිහට පඳුරු ටිකක් පොළව ආපහු පඳුරු ටිකක් මේ නිකම් මම ගොඩ නැගිල්ලක කොටසක් මෙහෙම ඇඳ නිකම් මේ මම නිකම් මේ හිතලා මම කරේ ඔයාලත් මේ විදිහට ඉඳ තියෙන තැන් වලින් පොඩි නිකම් ගොඩ නැගිලි කොටස් ටිකක් ඇඳ ගන්න ගස් කොළන් එක එච්චරයි සර් පොඩ්ඩක් රූපේ zoom කරන්න පුළුවන්ද දැන් පැහැදිලිද බලන්න මේ චිත්‍ර පාඨ කරනකොට අපි ඉස්සෙල්ලා පසුබිම පාඨ කරන ඔක්කොම පසුබිම පාඨ කරලා පස්සේ ප්‍රධාන මේ මේ මා මේ ප්‍රධාන මිනිස් රූපටික ඉතුරු වෙනවා. එතකොට හරි ලේසියි ඒ ටික පාඨ කරගන්න. ඒකින්ද මම අද මුළු චිත්‍රෙම ඇඳලා පසුබිම තමයි පාඨ කරන්න කියලා දෙන්නේ. පසුබිම මිනිස් රූපටික ලබන සතියේ පාඨ කරන්න. පසුබිම පාඨ කරන්න කියලා දෙන්නේ. සම්පූර්ණ නැති හින්දා එවනවාද චිත්‍රේ? ඒ පුතේ නෑ එවන්න එපා. සම්පූර්ණ කළ නැති හින්දා එවන්න එපා. ඊළඟ සතියේ එවන්න හොඳේ. ලබන සතිය එවන්න අවශ්‍ය නැහැ ඊළඟ සතිය එවන්න සම්පූර්ණ කරලා මොන එවන් අර කියවන්නේ හරියට මොනවද තේරෙන්නේ ඔව් තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් අනේ මේ හැරෙට පුතේ අපි අර අපි දාගන්නේ අපේ තියෙනනේ සාම්ප්‍රදායික පඳුරු අපේ නේද දස්කොලන් ටිකක් දාන සිස්ටම් එකක් මෙන්න මේ විදිහට ඒ ටික දාගන්න ඔය අපේ අර අපි අඳිනකොට පොළවේ නේ ඒව අඳිනකොට දාගන්න පාළු බව යන්න දාන්න මේවා ටික ඔක්කොම. දැන් පිරීලා තියෙන ලස්සන චිත්‍රය. දැක්කද? මේ ගොඩ නැගිල්ලක්. මේ පිටිපස්සේ ගොඩ නැගිල්ලක්. මේවත් ලස්සනයි. මේකම ඕනේ නැහැ. ඔයගොල්ලෝ මේ විදිහට ඇඳ ගන්න. අර පිටිපස්සට සපත්තුව පේනකොට කකුල මේ ටික විතරයි පේන්නේ. මෙහෙම අඩිය තමයි පේන්නේ මේ. මෙහෙම අඩිය. මෙතර පොඩ් මේ පුතාලගේ මේ ෆෝන් එකෙන් zoom කරන්න පුළුවන් මේක හොඳේ zoom කරලා බලන්න මේක නිතරම මේව පාඩ කරන්න පුළුවන් විදිහට ලොකුවට ඇඳ ගන්න පුතේ. මේ රූප මේ ගොඩ නැගිලි වල කොටස් අනවශ්‍ය ගොඩක් ඒවා අඳින්න එපා.
ඒක මම පාට කරන්න ලේසි හැඩ අඳින්න මේ මේව හැම අපිට හොඳට පාට කරන්න පුළුවන් ඇත්ත මේ චූටි චූටි ජනේ චූටි චූටි කවුළු ඒව අඳින්න එපා ඔය පාට කරන්න බෑ පුතේ අපිට අමාරුයි පාට කරන්න ඒකෙන් හොඳට අපිට අතදි ගැරලා පාට කරන්න පුළුවන් විදිහ ලොකුවට ඇඳ ගන්න මේවා ඔයාගේ ෆෝන් එකෙන් තමයි zoom කරගන්න ඕන. ඈ. ඔ පුතේ. ඈ නේද වෙණියන්ට ඇඳපු සිටි මෙයන්ගේ අර එයාට කකුල් දෙක කකුල් තියෙනවනේ. ඒක අර කකුල එයාගේ පිටිපස්සෙ ඉන්න ගෑනුගේ කකුලද? ඔව් ඔව් ඔව්. ඕ ඕ ඕ. පිටිපස්සෙ තියෙන කකුල. සමහර පළාත්වල ඉන්න දරුවන්ට ඒක පැහැදිලි වෙන්නේ නැහැ ලයිව් අඳිනකොට මේ ඉන්ටර්නෙට් ගැටලුත් එක්ක මේ ඩේටා ප්‍රශ්නත් එක්ක කැඩි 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 යන්නේ රයිට් හොඳට අහගන්න ඒ කියන්නේ දැන් සමහර හොඳට ඉන්ටර්නෙට් තියෙන දරුවන්ට ඒක හොඳට පේනවා නමුත් සමහර දරුවෝ ඊට පස්සේ කියනවා සර් අපිට මේක පේන්නේ නැහැ බොඳ වෙනවා පේන්නේ නැහැ. ඒ වගේ ලොකු ගැටලු ටිකක් ආව පුතේ. මම ඔන්ලයින් පන්ති කරනකොට. ඒ නිසා තමයි මේ විදිහට කරන්නේ. චිත්‍ර වගේ විෂයක් හැමෝටම ලයිව් පෙන්වන්න බෑ ඇඳලා. සමහර ඉන්ටර්නෙට් අඩු. ඒ කියන්නේ අන්තර්ජාල පහසුකම් අඩු, ඩේටා අඩු දරුවන්ට මේ අඩු දරුවන්ට මේක මේ පැහැදිලි වෙන්නේ නැහැ පුතේ. ඒක මං අඳිනකොට නිකන් අත කැඩි මෙහෙම නිකන් කැඩි කැඩි වගේ යනවා මේ ස්ට්‍රක් වෙනවා ඔය වගේ ගැටලු වෙනවා ඉතින් ඒ ළමයින්ට අසාධාරණයක් නිසා තමයි මෙහෙම කරන්නේ ඒකෙන්ද පුතාලට පුළුවන් දැන් මම මේ මේක වීඩියෝ එක මේ මොනවාද රෙකෝඩින් එක නැවත බලන්න පුළුවන් බලලා හරි අඳින්න මම මේකේ පින්තූරෙකුත් දාන්නම් ඔයාලට මේ පොදු ගෲප් එකට අද ඇඳපු එකේ හොඳේ ඒකයි පුතේ ලයිව් අඳින්නේ නැත්තේ නැත්නම් ලයිව් අඳින්න පුළුවන් ඒක යන්නේ සීමිත පිරිසකට විතරයි ගොඩක් දරුවෝ ඉන්නේ පුතේ දුර පළාත්වලයි ඉන්නේ ඒගොල්ලන්ට මේක හරියට එන්නේ නැහැ සමහරවල් මගේ ඉන්ටර්නෙට් ගැටලුව ආවොත් ඒත් එහෙමයි. ඒ වගේ ලොකු ප්‍රශ්න ටිකක් ආව පුතේ. තේරුණාද? ඒකින් දයි ලයිව් අඳින්නේ නැත්තේ හොඳේ. හරි. තව මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න පුතේ. ඒ දරුවා හොඳයි අහපේක මම ඇත්තට මම කැමති එහෙම තමයි කරන්න. මේ දැසලා හොඳට පැහැදිලි වෙනවා ඒක ඇත්ත මේ අරකයි ප්‍රශ්නේ තියෙන්නේ සර් ඔව් පුතේ සර් ඔය ෆොටෝ එක WhatsApp එකට දාන්න පුළුවන්ද දාන්න පුළුවන් දාන්නම් පුතේ මම ඕන දැන් දාන්න ඕනද නැත්නම් පස්සේ දාන්නද පස්සේ දාන්න සර් ඔව් පස්සේ දාන්නම් පුතේ මම අර ගෲප් එකට දාන්නම් හොඳේ ඔයාලගේ දැන් මොකක්ද උන්නේ බෝ මම පණි කියලා උන්නේ හිත රයිට් මේක ඇඳලා ඉවරනම කියන්න ඉඳලා ඉඳලා මේ කංකුන් යන්න ඕනේ ඕරේ ඕරේ කලා වර්ග මුතු වැඩිද තින්තෝරේ දාන්න නෑ නේ ඒක වැඩි ටිකක් විතර ලොකු වැඩි වගේ නේ පුතේ කැමරාව මේ මයික් ඔෆ් කරගන්න පුතේ මේක පුතාලට මේ කියන්නේ පැහැදිලි පේන්නේ නැද්ද පැහැදිලිව පේන්නේ නැද්ද පුතේ පේනවා සර් හා හා ඔව් පේනවා පුතේ හා හා සර් අර මේ ගෑනු එක්කෙනෙක් ඉන්නේ ආගේ ආරාර අඩි මේ සෙල්ෆුවේ අඩි අදින්නේ කොහොමද ආ මේ මෙහෙම බෝලයක් අඳින්න මෙතනින් බෝලයක් අඳින්න පොඩි මෙතනින් පොඩි බෝලයක් අඳින්න මෙතනින් ලොකු බෝලයක් අඳින්න ඒ ටික මෙහෙම යා කරා
Tadi ya kakul hebel loh, kuat aja nepa. Mereka kakul permainan adu kerja. Mereka teh mai, mereka ini poli bola ya kan ini mehem, orang kaya kerja. Tadi itu gini. Kaya di depan? Oh sir. Oh, ini boleh. Mereka marah, mereka. Slack kita kaya kerja dalam ini. Oh, biasa aja mau pasti. Sir, biasa aja nih aduh, biasa aja mau, ekan sih mau aja mau. Bingun mengasa itu temen kalau live endal penna naraka itu nggak terlalu. Hei, mandi nih kota me, ane terus samarlah mae himinnya kerana putih bingun. Itu kota mama, mata kiri pasir ya mae endal endal penna nwen. Hei mae, apa mulai ini ngan dini kia no, sebagai nggak terlalu kota. Cuma pada istirahat yang ada? Hah sir, eh pasir. Nya putih mega mata mae? Ah, tau kota kelain no ane, tau binari, tuna? Hasil. Hei, motor minari tunas deh, nah, hunde. Netam panta keran tika kerjaan nanti pe. Mereka ini kelingga hakannya berenang adi rulat ilan endakan putih kamaknya. Mereka godenya gille, wah adi rulat ilan endakan kamaknya. Kelingga endakan nama apa? Me hari malay si me, ministro pandi na hari leh si me barang, meh menda api salah deka kian, ni hari leh si muli mula meh mana me meh meka kian dah me barang, ini tempat siapa me ada tahu, meka kian, ini saya meka kian dah. Jauh ya ada puluan, ngar banahan ayat meka dah, ap sate tin mamat meka dah an puluan, isi prasetak me. Ekae mama kiwi, bodhi puja api hitiya meker dana pulwa. Jadi yana tu bang istirahat. Pas. Eh pas. Khatari ministro pandi nama amaruda ruwek kiminno ada little amaruda nene itu bute, esi nene ada. Lesi sir. Oh, ini kan? Auru tamaru kelihatan nepa. Amaru ingat si andi nepute. Amerika mati nepa, right? Dengan ogol balan ogol langi citra kocchel lasan itu kila. Ogol yang dale opu ibahagi dengan itu citra kocchel lasan itu balan. Eh, madu yak mukare putal hundre beda kerapunisa. Putal agi dene dema opu unanduin pantir sahabagi kerapunisa. Eki inda me. Walagi balanan note pot teh maragi dengan kocchel lasan itu inatikla pinturi kapal alola. Mama hari dah lah, dia mau pilih pelajaran kerela, pasal kocir pilih lah terima kira. Emang tak mai kerana, tapi hamba citra ama lampu dah lagi pot pola pilih lah kerana hadalah tiagaan nona tisu kolya kalawan udin honde arah sel kolya hamba citra kama netang iha peti badin wani. Ekin dah hamba citra kender pasi udin sel kolya kalawan na me hamba itu kota rani pilih badin ini. Jamma misteri ada apa bodna? Haan sir. Min. Jam pahatkan na hayaan ni. Istilah putih pasubima pahatkan ni. Pasubima pahatkan tu, apa itu? Warna paria awal oknya kan? Mampu tala tu kubah.
අපි දන්නවා සාමාන්‍යයෙන් ඈතින් තියෙන වර්ණ අපිට ලාවට තමයි පේන්නේ. මම පුතාලට කියලා දෙනවා චිත්‍රයක් අඳිනකොට ඈතින් තියෙන වර්ණ ලාවට පේන්නේ. අපි ගත්තොත් එම කඳුයන් පුතාලගේ ගෙදර ඉඳලා බලන්න මේ පොඩක් ඉන්නකොට මේ බල්ලි කෑ ගන්න. හරි මේ ඊළඟට මෙතන පුතේ වර්ණ පරයාවලෝකණි අපි දන්නවා සාමාන්‍යයෙන් ඈතින් තියෙන වර්ණ අපි ලාවට තමයි අඳින්නේ දැන් පුතාලගේ ඔව ගෙදර ඉඳලා බලන්න ඈත තියෙන කඳ ඈත තියෙන කුඹුරු යාය ඈත තියෙන මොනවා හරි අපි ඈත තියෙන වස්තු බලන්න ඒව පේන්නේ ලා පාටට තද පාට පේන්නේ නැහැ අපිට ළඟින් තියෙන ඒවා තමයි තදට පේන්නේ එහෙනම් අපි ලා පාටක් තමයි ගන්න මෙතන මම පාට කළා තියෙන කහ පාට තියෙන පුතේ කහ පාට අරගෙන මෙහෙම තදට ගාලා ඈතට ඈතට යනවා දැන් ලාවට ගාලා තියෙනවා සුදු පාටකින් ෂේඩ් කරලා තියෙනවා. එහෙම තමයි කරලා තියෙන්නේ මේ. මේවා ඉතුරු වෙද්දි මෙහෙම දාලා තියෙනවා නේ. ඒක ඉඳ ගොඩ නැගිලි ටික විතරක් අපි මේ විදිහට ඇඳගමු. මේ ත්‍රිමාන බවක් තියෙනවා. අඳුරු වෙනවා, ලයිට් වෙනවා. ආලෝකේ වැටෙන ඒවා නේද? ත්‍රිමාන බව 3D. මතකයිනේ? චිත්‍ර කලාවේ සිද්ධාන්ත කියලා එකක් කියලා දුන්නා. ඒ චිත්‍ර කලාවේ සිද්ධාන්තවල මම කියලා දීලා තියෙන්නේ වර්ණ පරයාවලෝකණය කියලා. පරයාවලෝකණය කියන්නේ ඈතින් තියෙන වස්තු විශාලවත් නේ ළඟින් තියෙන වස්තු විශාලවත් ඈතින් තියෙන කුඩාවට. තියෙන කුඩාවට. ඔව් එතකොට වර්ණ පරයාවලෝකණය කියලා කියන්නේ පුතේ ළඟින් තියෙන වර්ණ තදට අඳිනවා ඈතින් තියෙන වර්ණ ලාවට අඳිනවා ඒකයි වර්ණ පරයාවලෝකණය කියන්නේ. එතකොට මේ වර්ණ අපි ලාවට තමයි අඳින්නේ. එහෙනම් අපි ගොඩ නැගිල්ල මේ විදිහට ඉවර කරගමු. මොනවා හරි තියෙනවා නම් අහන්න මම. චිත්‍රකලාවේ සිද්ධාන්ත ටික අපි දැන් පාවිච්චි කරනවා මෙතන. ලාවට ඇඳ ගන්න. සදට අඳින්න එපා හොඳේ. සදට ඇඳ ගත්තට පස්සේ මොකක්වත් කරගන්න බෑ. කින්ද ලාපා ලාවට මෙහෙම මෙහෙම ගාලා ෂේඩ් කරන්න. නැත්නම් පුළුන් කැල්ලක් අරගෙන මෙහෙම ටිකක් දාලා පුළුන් කැල්ලක් අරගෙන මෙහෙම ෂේඩ් කරන්න. එහෙම ඕන දෙයක් කරන්න පුළුවන්. මේව ඉතුරු කරන්න. මේ මිනිස් රූප ඔක්කොම ඉතුරු කරනවාද? ඉතුරු කළා මේ පසුබිම ගන්නවා. සර් මම තාම ඇඳලා ඉවර නැහැ. ආඳින්න අඳින්න පුතා අඳින්න පුතා අඳින්න. කලබල වෙන්න එපා කවුරුත් පුතා අඳින්න. කලබල වෙන්න එපා කිසිම කෙනෙක්. දැන් සමහරව අඳිනවා නම් දැන් ජඩබර ගාලා ඒක ඉවර කරලා පාට කරන්න යන්න එපා. ඒ ටික ඉවර කරන් දැන් පොඩි වෙලාවක් පොඩි කාලයක් නේ යන්නේ අඳින්න. අපේ තියෙන කහ පාට ගත්තා නම් හරි. අඳුරු කහ කියලා එකක් ඇති ඒක හොඳයි. අටයි. පුතේ මයික් ඕෆ් කරගන්න. මේ මුල්ලේ මෙහෙම කහපාට ගන්නවා ඈතට යනකොට ෂේඩ් කරනවා බොහොම ලාවට මිනිස් රූප කුඩ ඔලු පාට කරන්න යන එපා කවුවත් හොඳේ කියනවා එක්කෙනා ළඟ තව ළමයෙක් ඉන්නවද
Oh, men metre ya podi lamik kino men metre nika. Eko ya to onang andina netta mena mono hari yage handbag yak athara dala hema kara. Eka ma andina kiyala neethiyanne. Ida thiyena nan andina nattan onne. Man chutak issarata yannada? Answer. Then, ahasa tika me tika lanil paata ga gana me vidiyata ga gana. Lanil paating ga. Ara putala rame mata kaya tiara malu tanki akma mulim makara paana ma keke di layu endala penno mata kaya putala rame malu tanki akenda eke di layu endala en eke di putih loku gatalu wau putih me pen lamain tara dem pi video ekat bala na bae kendi me malada pe me recording neket eka pehadil me ara hariata me play wendi ne eke inda putih me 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 fiber connection ne me mana piik ne eke inda me tiennya me di kau tuh tiennya ada fiber connection tuh orang nggak kebenin ya paran putu lewat putih mic off kargan putih nanti mic off kargan na neta nggak nih selama ini kerja ini magette katakan bela udah bicara on kargan untuk putu ala nih hari jangan ani maring ogol istirahat me sekolah putih ogol lo inno nih istirahat him ඔගොල්ලෝ මේ චිත්‍රකලා චිත්‍ර වෙලාවට ඔගොල්ලෝට හොඳට දැන් තේරෙන්නේ නේද සර් මේ පුතේ ඔව් සර් මේ දැන් ඉස්කෝලේ පාඩම් වලට වැඩි ඔගොල්ලෝ ඉස්සරහින් ඉන්නවා නේද ඔව් සර් ඉස්කෝල වල පුතේ මේ නෝට් කරලාද ඉස්කෝලේ දැන් මං කරපුවා ඔක්කොම කරලාද නෑ සර් සර් තාම පළවෙනි පාඩම අපිට වැඩි පුතේ ඉවර කරා ආ ඒකනේ පුතේ බලන්න දැන් අපි දෙවෙනි වාරෙත් වැඩ පටන් ගන්නවා පටන් ගන්න හද විභාගات තියලි ඉවරයි සර් අපි රාමසාන උත්සවය ගැන යන්නේ ආ රාමසාන උත්සවය දෙවෙනි වාරේ තියෙන පුතේ ඒක පළවෙනි වාරේ කරන්න බෑ ඒක තියෙන පුතේ එකක් දුන්නේ ආ රාමසාන උත්සවය තියෙන පුතේ දෙවෙනි වාරේ කරන්න ඔගොල්ලන්ට මම වැඩි උනොත් එක කළ තියෙන මූලික වර්ණ ඒවා මේවා වැඩි ඒවා ඇත්තෙත් නෑ වක දෙක සඳකඩ පහන් මුරගල් ඒවා නෑ ඔයගොල්ලන්ට උගන්න මම ඒවත් කියලා දීලා තියෙන ඔයගොල්ලන්ට ඉස්සරහට ඉතිහාසයෙන් වැදගත් වෙනවනේ ඒවා ඒකින්ද මේ වැසි දින අඳින ඒවා ඉවත් නෑ ඒවා මේ මම මේ මිනිස් රූප අඳින්න ඕනින් තමයි මෙහෙම කරන්නේ මම ඔයගොල්ලන්ට ඉස්සරහට කරන ගොයන් කපන ඒවා ඒවා මේ වැවක දියන ආනවා ඒ ඔක්කොම ගණන සර් අපිට හෝම්වර්ක් එකක් දුන්නා සර් මේ මූලික වර්ණ වලින් රටා අඳින්න ආ අර අර කැඳලා පෙන්නන්න පුතේ අර මං ඔයාලට ගැන්නුවේ ඇඳා සර් මං ඕ ආ හොඳයි කියලා පෙන්වද ටීචර්ට ඒක අඳින්න දුන්නේ හෝම්වර්ක් වල තාම ඉස්කෝලේ ගියේ නැහැ ආ ගිහින් පෙන්නන්න හොඳේ
mang ewa ganal na tin andina lassana ara ali ek andina hari tikiyanne ekak puluwang andina lassana mulika warna yoda sir apita suwanda malai samanaleyai karanna dunne collage vidiyata oh collage vidiyata eka labe ilanga wari karanna puthe ma dewani wari eka dewani wari dina paadamak oy suwanda malai samanaleya palaweni wari neha e unata me mang eka den andinna dunne okollanta collage walin karanna kon lesi nisa labana ne ilangata dewani wari eka karanawa Kola kayak irala, ala ala karena. Mereka Hindu kovil lalu eva putih, demman eva putih, ukuran Hindu kovil, ettinnya, mereka balan palevi niwar, nemu yang tiye ni. Dang mamato, na ukuran ini pasal ini kerala tu balan, dia mangguy ukuran tu papaan tiga. Ane eva palevi niwar tiye ni. Nah tuh Hindu kovil, Ramasan, Sudamalai saman lalu, eva palevi niwar ini. Ewa ekarannya ahu becce eva ugan nono. Eka ekarannya poteh dia nih orang itu. Ah dewani mari ha. Hari meeting ke gawai nih itu berarti jamu istirahat. Then mana me Gaskol antika, api panduru tika main mevidir yang itu, etiket gagan kahapat, mevidir. Maka ini api gaskola kolandi mulai istilahnya kahapat ane, ini pas ekola la kola galak shade kare, hemani kari, maka ini gahakan ini kota, ane mevidir. Tembalan nara me, ministru upati kalasan da matuye nih di. Oh putih. Mama gahakut tanda. Ha gahan tinna din, bohong mau dai, bohong mau dai. Gahakut tanda ini ekra kamak nih, gas tanda ini, pol gas tanda ini, nomor dia pulang. Kamar nanda sir. Kamar nih, bohong mau dai. Ini ekra jero sudu barang ya, lalu sudu barang ya orang kamar nanda. Kamar nih, sudu barang. Ini pasti ar mevi jero kahapa ada gak tuh, kita pulang main mevi jero gas tikan dekat. Mata kaya ni ekra. Jadi mewah pada andro kerja nalar, dumur part pada ina andro warni argen pada dal, mew mulu vali dal kerja nalar. Mewiji. Meteng andro kerjaan putih itu kalau mencintai andro matu ya meteng kalu kodak gano atau kalau pahai wagiteng me wagiteng apa danau ane deh pas bi mandro kerjaan kalau pradaan deh matu ya me walas sendiri me andro kerjaan kok putih me bildi mak para ini tiennya endak kemana deh Kaman ne? Kaman ne? Ampa ara ka endai ka. Maaf deh ha. Yang putar lagi hitam, mau bilang dino nih versi dini aku hehe hari. Ekan dina.
Then pevat. Then meh meni sila tibul. Mena meh tika balan mukadu meni kila meh kas. Ah, itu kata tu kerja. Meh mati buna. Sorry. Lain na. Meti. Sir, apa deh? Mata kanda kandi ini dia kira dengen tulu anda. Ah kanda kandi ini kira dengen nang goyang kapan kandi ini kotor, deh? Goyang kapan darshan ya kandi ini kotor kira dengen nang, deh puteh? Ah sir. Eke api ayat ter kandu beti agdam. Nek andali urnam kian medika, medika ibar kerja tama kian na. Then, mehman dekat a. අපි මොකද දැනද කරන්නේ මෙන්න අර ටික අපි ඔක්කොම මේ විදිහට ලස්සනට අඳුරු කරගමු දැන් පසුබිම ඔක්කොම අපි ඉවරයි වැඩ ටික කරලා මෙන්න සර් පාට කරපු කොටස මුල ඉඳලා තෙන්නන්නකෝ සර් Sir. Alright. Dan putih, memai, meten itu kan kata hari daru guru terum neti tanah tino anak ahan lah putih, kira dina, yahansa, yahansa, yahansa terum nanti tanah ahan. Ahansa kata kerapu hari mantep udah kahapu terum. Ini memai putih ahansa kata gay, dan mevi di rapi gatta nih, mevi meti kan dani putih, dan ilang ada, ahansa mohal kudia nih lanil parta nih memai gan lah putih, lanil parti ag gan memai lawat tak gan, gaya wadah. Lawat galah dah. Ira pas eh, sahaja nilpa tarik gina.
තද කළු ගාලා ලානිල් පාටයි සෝරි කළුයි තද නිලුයි අර ලානිල් පාට සුදු පාටත් එක්ක ෂේඩ් කරන්න. කළු පොඩ්ඩක් ගියා මේ මුළු වල විතරයි ගන්න හොඳේ මේ මේ වගේ තැන් වල තමයි අඳුරු කරන්නේ. ඒතර තමයි ප්‍රධාන දේ මතුවෙන්නේ පුතේ. පැහැදිලිද? right. right. මෙතනට ගන්න තාමත් තේරුන්නේ නැති දරුවෙක් තව දෙයක් අහන්න ඕන් දෙයක් අහන්න තේරුන්නේ නැත්නම් තිරන් පෙන්නන්න පුතේ සර් කියලා දෙන්න. දැන් අහස අඳින හැටි හරිනේ. තව මේවා නම් දන්නවනේ පුතේ මේ අහස මේ දස් කොළන් ඒවා අඳින හැටි මේ පාට කරන්න හැටි ඒවා දන්නවා මගේ පුතාලා දැන්. අර බෝධි පූජාවේ ලස්සනට පාට කරලා තිබුණා ඒවා. දස් එහෙම හොඳට තිබුණා. ගොඩනැගිලි වල ඒවා මොන හරි ගැටලු නෑ නේද? කාට හරි කියනවා අහන්න. ඉස්සරහට යන්න ඉස්සල්ලා අහන්න පුතේ. ඕනේ දැන් මැසේජ් දාන්න බා පුතේ අහන්න. මෙන්න යන ඉස්සරහට. right. දැන් මෙන්න. මේවා අඳුර කරගන්න මේ. මේවා අඳුර කරනකොට ප්‍රධාන දේ මතුවෙනවා. මේ ලස්සන මේ රූපේ මතුවෙනවා. මට ඕන මේ සුදු පාට එක මතු කරගන්න. මේ. මේවා අඳුර කරන්න පොඩ පොඩ. පාට කෑල උල් කළා අරගන්න. මෙතන හොඳට පාට කෑල අරගෙන පාට කූර කළු පාට අරගෙන පොඩ්ඩක් කළු පාට පොඩ්ඩක් මේ පේපර් කටරයකින් පොඩ්ඩක් උල් කරගන්න. වෙන තැනකට මේව කරලා. ඩස්ට්බින් එකට අල්ලලා. නැත්නම් මේ ඔය මේසේ හැමතැනම හැලිලා ඔය චිත්‍ර ගෑවි. ඒකින්ද පොඩ උල් කළා ගන්න පාට. උල්කල් අරගෙන මේ වගේ තැන් අඳින්න. මේ සියුම් තැන් අඳින්න බෑ නිකම් පාට කූරෙන් හොඳේ. වෙන පාට කෑල්ල තියාගෙන උල් කරගන්න. ඒවා තියෙන්නේ ගෙදර ඔය පරණ පාට, කළු පාට, රතු පාට තියෙනවනේ වැ පාවිච්චි කරන්නේ නැති ඒවා. ඒවා උල් කරගන්න හදාගන්න. අරගෙන මේ ඒවෙන් ගන්න මේ අයින්. පාට කෑල්ල උල් කරගන්න ඕන හොඳේ. මේ වගේ තැන් අඳින්න බෑ නැත්තම්. කටරේක දාලා උල් කරන්න එපා හොඳේ. කටරකින් උල් වෙන්නේ නැහැ. මහිරු තේරුණා නේද පුතේ? ඔව් සර්. හොඳයි. ලස්සනට ඇඳලා එවල තුනනේ විභාගෙට ලස්සන චිත්‍ර ටිකක් හැමෝම. හිමාෂා දුවේ තේරුණා නේද? ඔව් සර්. හොඳයි පුතේ හරි. අනි දැන් මේ ටික පාඩ කරන්න හැමෝම පසුබිම විතරයි පාඩ කරන්න යද මිනිස් රූප එකක්වත් පාඩ කරන්න එපා හොඳයි හැමෝම වැඩ කරනවා ලබන සතියේ රාමසාන උත්සවය ගැන කියලා දෙනවා පුතාලට ලස්සනට. පින්තූර අරගෙන හොඳට කියලා දෙන්නම් පාඩම ලබන සතියේ. මම අර පඳුරු ඇඳ. ආ ඔව් අඳින්න අඳින් මේ පඳුරු මේක හරි ලේසි මතකයිනේ සර් ඇඳ හැටි. මතකේ තද කොළ පාට ගෑවා, ලා කොළ පාට ගෑවා නේද? ඉස්සෙල්ලම කහ පාට ගෑවා. ඊට පස්සේ තද කොළ පාට ගෑවා, ලා කොළ පාට ගෑවා, කහ ගෑවා, සුදු ගෑවා. ඊට පස්සේ කළු පාට කූ පාට එක අරගෙන මෙහෙම කෙන්ටි කෙන්ටි වගේ ඇඳනේ. මෙහෙමනේ කරන්නේ. තේරෙන්නේ නැති ඕනම තැනක් අහන්න පුතේ තේරෙන්නේ නැත්නම් 14ක් වුණත් කියලා දෙනවා තේරෙන්නේ නැත්නම් ඕන කෙනෙක් අහන්න පුතේ පැස්ටල් එක මේ පිකාසෝ එක ගත්තේ මම පිකාසෝ ඒක තියෙනවා හොම්බ්‍රන් පිකාසෝ එක හොඳයි ඔව් පුතේ සර් මේ තාරායිනට මේ පැලැටි ටිකක් ඇඳනනම් ලස්සනද ලස්සන නැතුව හරි ලස්සනයි නැත්තම් පාරේ කළු පාට ගන්න එපා ඇඳලා හොඳේ. හා සර්. සනුපමා දුවේ තේරුණාද? ඔව් සර්.
Samidi, terima kasih. Terima kasih. Dai. Safia, ini ada Safia. Sir. Oh, Safia, ini ada. Nada. Ah, oke, apa deh? Sir, ada tanian kuda kirang kita ada manusia. Mea ada pude mea ada. Mea mea. Mea. Oh. Kalau mata andina terenne. Ah mehe mai. Mana mehe makaranu ko? Istilah mana metrin patangan me kole meding mana metrin patangan me parti yang dalam mana meti kandi istilah. Yata kota sa. Ya agi mana me pasta petta meti kandi pulu ande meti kandi istilah. Mana meti? Meti kandi nuk istilah. Mana kole kandi? Mana kole akaran kandi? Meti ka. Istilah meti kahde? Mana me mana meti kandi? Mana me parti yang pahala kota sandi istilah. Andalah urusan apa sih mata kia? Hati yang pahala kalau sih tera. Mereka itu apa? Kau lihat kan yang ini sih mereka ini. Ministro apa? Ini kalau oluwe mau patangkan loh, naya putih. Pahasu orang mau tanya patangkan. Jadi oluwe ini dengan ini ni kalau ni tiyan naya. Mereka itu kan ini mereka mana mereka ini. Mereka hati ya andalah itu pahala tiga. Andalah urusan kia, na? Mehema patiya andinna tika dur irase mehema passa patta mehema enna irase mehema kalisan kakula metarin irase metara kalisan me tika mehema eno me tika mehema podi mehema andala me hari mahat eno kalisan me hari andinoka me hari mahat eno meheta heeni eno neda kakul hari heeni eno kakule ha me sapatu dana hari heeni eno godak loku karanne pa sura pappa wage ara me neda mokada ne e wage wenawa etakota kau udah mana gym papa lagi ya nanti kau. Eh, tiga yang dekat tadi, ada daru yang udah ya keluar puni. Oh, sir. Ah, deng ini tepat sih. Sapa tuh dekat daga tadi tuh temen tuh mihem mihem kala. Oh, sir. Hari, deng meten tuh nak apa ya? Nanti era ini tepat sih putih. Metering udah mehem andi nih menin mehem mak shirt teke meeting ke metering orang andi. Metering andi nih mehem mak otosam mehem badan bagi pordon metering yang dala. Metering shirt teke atau metering menin metering nama ta. Metering nama ta. Hari. Mekalnya sah pekso andi nih. Goda mahatna andi nih pak itu dana. Metering pordon badan bagi avil tino mehem. Oh mevil lah. Muda. Mehem mak aji pula mak kagih oh mevil lah. Metik oh mawa. Metik oh mata awa. Metering mehem meeting. Budak usah udah tegar nih pas sama aneh mata mata. Saya mata ada building. Ah building nadi rulah dia nadi nih putih. Oh nih dia kerana nih building nadi rulah dia. Eka meka mandi nih kira nih tiyan nih. Ida pas sih putih. Mereka kudde nadi. Mereka kudde mevi dia. Tenda mevi dia makul dia lakwagi. Mevi dia makul dia lakwagi. Mevi dia mana metrin tita tiela. Mereka mandi nih mereka mata per mereka. Adalah make kuda nana tiga. Adalah ini kami hanya akan. Dembalan orang lasan cipta kami nanti dia. Adu paru tiba nak kemas ni. Utsah lah. Itulah ministro pergi ke lokasi anda kan? Pasal bimbingan itu yang dewa, tapi adua, ecer highlight kerana ini. Untuk itu ganar part gan, mi part sahaja itu gan bayan itu untuk itu gan part, part bawal itu bayi ini pak, part untuk itu gan part sahaja.
Right. Then mama, tawa poding, putala te citra dika penan awastawa denawa. Hemoma, mata penan citra dika. Itu kota, anda putih ke penan putih, anda libar karena baru nak kemana anda putih ke penan, na? Tema ni mei, tawa meda karena tawa lati no. Mata penan na. Itu kota, honda te citra pahajilo kamera awat penan na. Laban sathi me chithre den baagata de pomaṭe wanne pa meke iwara karanawa labana sathiye ramasaan utthavaya karala iwara vela ramasaan utthave paadama yana athare meka karanawa karala puthe me chithre ita passe mate wanna honde hari den ewanne pa baagata andapu eka honde meka mama oyalata group ekata daannan andinna balage right den balamu right Minna me vidihata mama den screen ekata gannawa hari hari den mata pennanna senuthi ge chithre balanna anda putika senuthi mata lassana camera awata lang karan aa bohoma hondai thiyenne bohoma hondai ether tika labana sathi karamu senuthi hondai right lassini lassini pennanna duwe aa hondai wede kala thiyena thawada adu paadi hada ganna hondai hari ilangata mahiru Ah, itu ini last sana dah honda. Shah, hari last sana honda. Ilang itu kan, itu petro itu kan ilang itu harus kerana honda. Induara putta. Induara penan na balan na mata. Oh, induara. Induara gya. Himasha. Honda ini, honda ini, honda ini me honda ini last sana me satu part pada query lagi muka tu kita akan me muka tu kita itu pada balan na. Samindi dua. Ah, hondai. Hondai, itu dia kapi laban satu ikar noa, lasanai hemoge ma. Right. Ilangat himandi dua penan balan. Shah, hondai tapi ini, hari itu dia kapi laban satu ikar mohde, part kalat iya. Nama gua ada grupe kat Evan nama, anti berapa part kerap kuarsa. Ilangat sanupama dua penan balan citre. Ah, itu ini shah, hari malas lasanai sanupama, hari malas lasanai, hondai. Untuk apa tiada hari, mata yang terlepas na. Ilangkat darshi, ah, yang ini citra sendiri untuk ministro putih itu lada, umat ministro putih untuk terpahat diri lada, untuk. Ilangkat rasindo putra agi citra, darshi lassanai, rasindo sha, rasindo ke thari malassanai me, untuk. Boh mudah rasindo, untuk. Patakan orang kelam, me putih me patakan orang kita shade kerana warna kita selagi lima tahun ini meter me ratui polai, ekam misra ini ni putih kau dah apa. Satu part itu kalau part misra ini nih, ekin deh, ini part gan nih pa, onde? Itu korang mada beno, misra ini part gan, arah sanupama agalah tipu na lassana itu, ane wagi gan, onde? Misra ini gan deh, virudha warna gan nih pa, mamal bila tiu kolan ter, citra kalave moli kangga bala, sanggat warna, visanggat warna kia leka, eh sanggat warna ini gan, visanggat warna gan nih pa, onde? Hari, ini langkat hari. Eh boleh? Ah ah ah. Mana me warna pavi cikan ora shade dina warna ganat putih, honde? Hari. Ah, ilangkut durangi dua penan balang. Ah, ini ni ala sen terkure ini ni ah, honda honda. Hari honda. Hari, asalnya putih ah, honda. Ilangkut kau dape ah, Divyan, gini ada Divyan gitu gigit. Honda ini, etikat hadaga mu arah me me ruperi hadaga honda. Partikan itu ni honda. Pasu bimas honda, asalnya. Hari. Honda putih. Ilangkut chatumya. Ah, weti ini, asalnya. Chatumya ke titro di kapi balamu, tawa adu padu hadalat iaga na pasu bimeh honde. Chatumya. Ilangkut Vinudi. Ah, Vinudi ke tienno citre hondai. Vinudi asalnya. Tapi, hondai. Partikalat tienno honda. Tawa kau dini mata penan na citre. Tawa kau dini. Penne puneti daru inno ada. Nenek, kamu mau penua. Putih, mak ayah putar ada kilo dunia hunter sir terun ada. Aku sir. Mana hari terun ni tetenat siun ada? Nenek ada, terun ada. Nenek sir. Aku sir. Mak ayah putar ada yang Evan nang, Durangi, mak ayah Evan nang, yang group pekat ada An nang, ada yang tu pun citre, awasan itu korak pukat asa honde. Eka balak itu sama adu padu hadalah, mata lasan tevan. Walaupun wibawa gedi, orang-orang yang demam opio dekku dakku pun sahaya orang kita mang bisnesing tujuan tu benua, mevila gedi, walaupun amat tarat ada,
putala langing ini kan, mede mama mihina igenwa itu putala langing ini demau pio, ya alagi purna sahayoge hindu tamai oleh putala asua anuwa lakunu asua anuwa hatteva diha gatti, ekinda esielmu demau pio antar meke putala gue gawurbe himi, demau pio antar satu dua di, ekinda api laban satiye evani wari benda patang kanwa ramasanu sabyan, ehmanam pute sir gihilen nam parisseming inna mage putala da budu saranai aibowan aibowan sir aibowan sir aibowan sir